මට කියන්න, මේ ලෝකේ දුර්ලභම කාරණාව සක්විති රජකමද බුදුරජාණන් වහන්සේ ගැන පැහැදෙන එකද? බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම ලැබුණොත් සක්විති රජකමට වැඩිය වටිනවද නැද්ද? සක්විති රජකමටත් වැඩිය බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම වටිනවා නම් එහෙනම් ඔයා අඬ අඬ ඉන්නේ අපේ මහත්තයා මට ආදරේ නෑ. වෙන ගෑනුන්ට මැසේජ් ගහනවා. අපේ කොල්ලා හිතුවක්කාරයි. අරුන් මට හූනියම් කරනවා. ඔය එල්ලගෙන ඉන්නේ. පෝය දවසට කියනවා සක්විති රජකමට වැඩිය බුදුන් සරණ යෑම උතුම් සාදු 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 කියලා. ඔයාගේ රුපියල් 1000ක් තිබ්බ පර්ස් එක නැති වෙලා කෝටි ගානක වටින මැණිකක් හම්බ වුණොත්, නැති වෙන පර්ස් එකක් නැති වෙද්දි මට මැණිකක් හම්බුණා කියලා හිතනවද නැද්ද? හිතන්නේ? හිතනවා. එතකොට පර්ස් එක මත්තේ නැහෙනවද? සක්විති රජකමටත් වැඩිය වටින බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම තමන්ට තියෙනවා නම් ඔය ඕනම ප්‍රශ්නයක් වෙද්දෙන් පින්වතුනි, ඔය ගෙවල් වල ඕන එකක් වෙද්දෙන් ඔය මිනිස්සුන්ගේ ආදරේ තිබ්බත් එකයි නැතත් එකයි, අනුන් හූනියම් කළත් එකයි, දරුවන්ට කෙලෙහි ගුණ තිබ්බත් එකයි, මට සක්විති රජකමට වැඩිය වටින බුදුන් සරණ තියෙනවා. ඒක හොඳට වචනෙට විතරක් නෙවෙයි, මම වචනෙන් ඔබට පොළඹවන නිසා නෙවෙයි, ඔයාටම දැනෙනවා නම් ඔයාම තීරණයකට ගන්න ඔයා මරණින් මත්තේ අපාය යන්නේ නෑ කියලා.